මගේ නම උදිත බණ්ඩාර. ඔබ සැම මෙම AI පාඨමාලාවට සාදරයෙන් පිළිගන්නවා. මම Blue Chip Technologies ඒෂියා ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරී. එතකොට මෙම පාඨමාලාවෙන් අපි බලාපොරොත්තු වන්නේ AI පිළිබඳ මූලික දැනුමක් ඔයගොල්ලන්ට ලබා දීමටයි. එතකොට ඒකේ අපි කොටස් කිහිපයකට කඩලා මෙම පාඨමාලාව නිර්මාණය කරලා තියෙනවා. මුලින්ම introduction to AI. AI ගැන මූලික introduction එකක් දීලා කොහොමද AI වලින් අපි යම්කිසි ප්‍රොජෙක්ට් එකක් කරන්නේ, කොහොමද AI සම්බන්ධයෙන් අපි මූලික දැනුම ගොඩනගා ගන්න කියන එක තමයි එම මොඩියුල් එකෙන් සාකච්ඡා කරන්නේ. ඊට පස්සේ Python for AI, Python language දැනුම කොහොමද AI සඳහා පාවිච්චි කරන්නේ, ඒකෙන් කොහොමද මූලික අඩිතාලම Python වලින් අපි machine learning projects වලට හදාගන්නේ. ඊට පස්සේ supervised learning සහ unsupervised learning කියන machine learning techniques ගැන කතා වෙනවා. එතකොට ඒකට අදාළ algorithms සහ ඒවයි example projects අපි කොහොමද කරන්නේ කියන එක අපි මේ sections දෙකේදී කතා කරනවා. ඊට පස්සේ deep learning section එකේ අපි කොහොමද deep learning project එකක් කරන්නේ, neural network එකක් කියන්නේ මොකක්ද, ඒක ගැන in depth කතා කරනවා සහ ඒකෙන් base වෙච්ච project එකකුත් අපි කරනවා. ඊට පස්සේ අපි යනවා natural language processing වලට. කොහොමද language identification සහ language translation පාවිච්චි කරන්නේ, natural language භාවිතා කරලා කොහොමද අපි project එකක් හදන්නේ කියන එක එම module එකෙන් අපි සාකච්ඡා කරනවා. ඊට පස්සේ AI model development, කොහොමද අපි AI model එකක් හදන්නේ, මේ හදපු model එක අපි file එකක් විදිහට ගන්නෙ කොහොමද සහ ඒ model optimize කරන්නේ කොහොමද කියන එක ඊට පස්සේ අපි සාකච්ඡා කරනවා. අවසාන වශයෙන් open API එකේ තියෙන API එක අපි පාවිච්චි කරන්නේ කොහොමද, ඒකෙන් මොන වගේ ප්‍රොජෙක්ට්ස් අපිට කරන්න පුළුවන් කියන එක මේකෙන් අපි මොඩියුල් එකේ සාකච්ඡා කරනවා. එතකොට මේ මොඩියුල් ටික හදලා තියෙන්නේ ගොඩක් ප්‍රැක්ටිකල් සයිඩ් එක බේස් කරගෙන, ප්‍රැක්ටිකලි කොහොමද ඔයගොල්ලෝ ප්‍රොජෙක්ට් එකක් කරන්නේ, මොන වගේ දැනුමක්ද අවශ්‍ය වෙන්නේ කියලා. මම හිතනවා ඔයගොල්ලෝ මේ කෝස් එක ඉතා අවධානයෙන් පාවිච්චියට ගනී කියලා. එතකොට මේකේ තියෙන ඔක්කොම මොඩියුල්ස් ටික ඔයගොල්ලෝ කවර් කරපුවම ඉතා ඉහළ දැනුමක් AI සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් වෙනවා.